දන්නවද? මිනිස්සු ඔයාට මට චරිත සහතික දෙන්නේ හරි අමුතුම ක්‍රමවලට. එයාලා අමුතු විදිහට අපිව ලේබල් කරනවා. අපි තවත් කෙනෙක් වෙනුවෙන් උපරිම අවංකවම ආදරය කරද්දී ඒ මිනිස්සු අපිට දෙන ලේබලේ තමයි මෝඩයි කියන ලේබලේ. අපි මිනිස්සු වෙනුවෙන් හොඳ 1000ක් කරලා එක තැනකදී අපිට පොඩ්ඩක් වැරදුනහම ඒ මිනිස්සු දෙන ලේබලේ තමයි නපුරුයි කියන ලේබලේ. අපි අපේ ජීවිතය ගැන හිතලා අපි අපිටම ආදරය කරනකොට මිනිස්සු දෙන ලේබලේ තමයි ආත්මාර්ථකාමී කියන ලේබලය. අපි කෙනෙක් කියන දෙයකට නෑ බෑ කියලා කෙලින්ම මේ මිනිස්සුන්ගේ මූණට කිව්වහම ඒ මිනිස්සු අපිට දෙන ලේබලේ තමයි අනේ මේ මනුස්සයාගේ ලොකුකම කියන ලේබලය. ඉතින් මිනිස්සු ඔයාව ලේබල් කරයි, ඔයාට කිසිසේත්ම නොගැලපෙන දේවල් ඔයා ගැන මේ සමාජයේ පතුරයි, ඔයාගේ චරිතය නැති කරයි, ඔයාට ඒ දේවල් අහන්නට දැනගන්නට ලැබෙයි. ඒත් ඔයා ඔයාට අලවන ලේබලේ ගැන විතරක් ඔයා හිතන්න. ඔයා ඔයාව හඳුන්වන ආකාරය ගැන තියෙන ලේබලේ විතරයි වැදගත් වෙන්නේ. වෙන මිනිස්සු ඔයාට අලවන ලේබලේ නෙවෙයි වැදගත් වෙන්නේ. පොඩ්ඩක් හිතන්න.